ෆීචර් මේක පෙන්වන්න ඕනේ. මේ කෑලි ගන්නට මේකේ මේ සෙට් එකේ කෑලි 10 මේ එකත් 1736 විතර කරලා ලං කරලා ගන්න බලන්න ඒක පේනවා. පේනවනේ 1700. හරි යන. ඔය ඒ ක්ලිප් කෑලි 10ටම එකයි එන්නේ මේ ගහලා. හ්ම් හ්ම් හ්ම්. ඒවා 10ක් තියෙනවා නේ. 10ක් තියෙනවා එන ටිකක් තියෙනවා එන යන. ඒ යන ඔක්කොම තියෙනවා. මේ සයිස් එක බලපුවම හිතා ගන්න පුළුවන් ලොකු සයිස් එක. නෑ මං කියන්නේ. ගත්තා ලොකු ප්‍රමාණයක් නේද මේක? 2 2. අඩි දෙකයිද? 2 2. මේකේ ඔයාලට ගන්න ඕන මේ බලන්න බෙල්ට් එකේ මේ P7. හරිද මේ 1736 මෙතන තියෙන බලන්න. හොඳට බලන්න. ඔව්. පේනවද? මේ තියෙන. මේ තියෙන නෙදර්ලන්ඩ්. දැක්කද? ඔව්. ඉතින් මේ පොතේත් නෙදර්ලන්ඩ් කියලා ගහලා තියෙනවා මේ. ලන්දේසි නේද? ලන්දේසි. ඒකත් තියෙනවනේ. ඔය තියෙන නෙදර්ලන්ඩ් මේ P7 1736 මේක 65. මේ මෙතන 65 ගහලා මෙතන මැතින් වගේ මේ 65 හොඳට පේන 65 හොඳට පේන්න. හොඳට පැහැදිලිව 65. මටත් තප්පරයක් දෙන්න ඕන මේක හරියට. මොකක්ද දැන් මේ තියෙන්නේ මේ? මෙච්චර කල් මේක තිබ්බා ඇති නේද? මොකද සංරක්ෂණය කරලා තියෙන පොත. හ්ම් හ්ම් හ්ම්. P7. මේක මෙතන තියෙන්නේ. නෑ නෑ මම දැන් ගෙනත් තිබ්බේ.